සුබ උදෑසනක් වේවා හැමෝටම. ඉතින් අද මම මගේ 32 වෙනි ප්ලාන්ට් සේල් එක අරගෙන ආවා. ඉතින් මේකේ තියෙන ඇග්ලෝනිමා විතරයි. මොකද මගේ ගිය වර සේල් එකේදී මට ඇග්ලෝනිමා දාන්න උනේ නැහැ. ඉතින් එහෙනම් අපි බලමු ඉක්මනටම තියෙන වර්ග ටික. ඉතින් මුලින්ම තියෙනවා මෙන්න මේ වර්ගය. මේ විදිහේ ලස්සන පත්‍රයක් තියෙන මේ ප්ලාන්ට් එක තියෙනවා. ගොඩක් ලොකු ප්ලාන්ට්. ඒකෙන් දෙකක් තියෙනවා. ඉතින් අංක එකට මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 250කට. අංක දෙකට තියෙන්නේ මෙන්න මේ වර්ගය. මේක බුෂ් එකක් විදිහට හැදුණු මේ ලොකු ප්ලාන්ට් එකක්. ගස් දෙකක් තියෙනවා ඒකේ. ඒක අංක දෙක ඒ බුෂ් එකම දෙනවා රුපියල් 500කට. අංක තුනට තියෙන්නේ මෙන්න මේ කොළේ තියෙන මේ වර්ගය. ඉතින් මේකත් හරිම ලස්සනයි. මේක අංක තුන ඒක දෙනවා රුපියල් 300කට. අංක හතරට තියෙන්නේ මෙන්න මේ වර්ගය. මේකත් ටිකක් මිලකට යන වර්ගයක්. ඉතින් ඒක අංක හතර ඒක දෙනවා රුපියල් 400කට. ඊළඟට අංක පහට තියෙන්නේ මෙන්න මේ වර්ගය. මේ කොළේ තියෙන ඒක අංක පහ ඒක දෙනවා රුපියල් 250කට. අංක හයට තියෙන්නේ මේ වර්ගය. මේ කොළේ තියෙන ඒක අංක හය ඒක දෙනවා 250යි. ඊළඟට මෙතනත් ගස් දෙකක බුෂ් එකක් තියෙන්නේ. මේ පත්‍රේ තමා තියෙන්නේ. ඒක අංක හත ඒක දෙනවා 300කට. අංක අටට තියෙන්නේ මෙන්න මේ ලොකුම ලොකු ප්ලාන්ට් එක. ඉතින් ගොඩාක් කොළ තියෙන මේ අර ගොඩාක් ලොකුවට පත්‍ර හැදෙන ප්ලාන්ට් එක. ඒක අංක අට ඒක දෙනවා රුපියල් 450කට. ඊළඟට අංක නවයට තියෙන්නේ මෙන්න මේ පත්‍ර තියෙන මේ ප්ලාන්ට් එක. ඒක අංක නවය 350යි. අංක දහයට තියෙන්නේ මේ ප්ලාන්ට් එක. ඒකත් ගොඩක් ලොකුවට හැදුණු ලස්සන ප්ලාන්ට් එකක්. ඒක අංක දහය ඒක දෙනවා රුපියල් 300කට. අංක එකොළහට තියෙන මේ පත්‍ර තියෙන මේක. ඒක 250යි. ඊළඟට තියෙන අංක දොළහට මේ ප්ලාන්ට් එක මේ විදියට. ඒකත් ලොකු ගහක්. ඒක අංක දොළහ. ඒ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 400කට. ඊළඟට අංක දහතුනට තියෙන්නේ මේ ප්ලාන්ට් එක. ඒකත් ලොකු ගහක්. ඒක අංක දහතුන. ඒක දෙනවා රුපියල් 300කට. අංක දාහතරට තියෙන්නේ මෙතන මේකත් බුෂ් එකක් විදියට හැදුණු මේ ප්ලාන්ට් එක. ඒක 250යි. අංක පහළවට තියෙන්නේ මේ පත්‍ර තියෙන මේ ප්ලාන්ට් එක. ඒකත් ගොඩාක් උසට හැදුණු ප්ලාන්ට් එකක්. ඒක අංක පහළව ඒක දෙනවා 250කට. අංක දාසයට තියෙන්නේ මේ ප්ලාන්ට් එක. ඒකත් ටිකක් මිල වැඩි වර්ගයක් නේ. ඉතින් ඒක අංක දාසය. ඒක දෙනවා රුපියල් 300කට. අංක දාහතට තියෙන්නේ මේ කුරු වර්ගය. ඒක රුපියල් 200යි. අංක දහඅටට තියෙන්නේ මේ පත්‍ර තියෙන මේ ඇග්ලෝනිමා එක. ඒකත් උස ගහක්. ඒක අංක දහඅට රුපියල් 200යි. අංක දහනවයට තියෙන්නේ මේ වර්ගය. ඒක 150යි. අංක 20 මේ ප්ලාන්ට් එක. ඒක රුපියල් 300යි. අංක 21ට තියෙන්නේ මේ වර්ගය. ඒකෙනුත් පැළ දෙකක් තියෙනවා. ඒක අංක 21 රුපියල් 250යි. අංක 22ට තියෙන්නේ මේක. මේ වර්ගය. ඒක රුපියල් 300යි අංක 23. අංක 24 තියෙන්නේ මේ පැපුමා වර්ගයේ මේ ප්ලාන්ට් එක. ඒක ටිකක් පොඩි එකක්. හොඳට හැදිලා තියෙනවා. ඒක අංක 24 ඒක රුපියල් 400යි. අංක 25ට තියෙන්නේ මේ වර්ගය. ඒකත් උසට හැදුණු ප්ලාන්ට් එකක්. ඒක රුපියල් 150යි. අංක 26ට තියෙන්නේ මේ දිග පත්‍ර තියෙන මේ ඇග්ලෝනිමා එක. ඒක දෙනවා රුපියල් 100ට. අංක 26. අංක 27ට තියෙන්නේ මේ ප්ලාන්ට් එක. ඒකත් මේ ලස්සන පත්‍ර හැදෙන වර්ගයක්. ඒක අංක 21 ඒක දෙනවා රුපියල් 300කට. පොඩි පැළ නෙමෙයි යාළුවනේ. හොඳට හැදුණු ලොකු පැළ. ඊළඟට අංක 28ට තියෙන්නේ මේ ප්ලාන්ට් එක. මේකෙත් කොළ ටිකක් ගොඩක් ලොකු වෙන වර්ගය. ඉතින් ඒක අංක 28 ඒ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 400කට.. ඊළඟට අංක 29ට තියෙන මේ ප්ලාන්ට් එක. ඒකත් හොඳට ලස්සනට හැදුණු ලොකු ප්ලාන්ට් එකක්. ඒක රුපියල් 300යි. අංක 30ට තියෙන්නේ මේ ග්‍රේ කලර් මේ ඇග්ලෝනිමා එක. ඒක රුපියල් 250යි. ඊළඟට තියෙන්නේ මේ වර්ගය. ඒක 31 අංක. ඒක 250යි. ඊළඟට මෙන්න මේ වර්ගය තියෙන්නේ. මේකෙත් කොළ අර විවිධ පාට වෙනවා විවිධ විදියට. ඉතින් ඒක අංක 32. ඒක වෙනවා රුපියල් 300ක්. අංක 34ට තියෙන්නේ මේ වර්ගය. ඒක 150යි. අංක 34 මේ ප්ලාන්ට් එක රුපියල් 250යි. අංක 35ට තියෙන්නේ මේක, මේකත් මිලකට යන වර්ගයක්. ඉතින් මේක ටිකක් පොඩි ප්ලාන්ට් එකක් නිසා ඒක රුපියල් 350කට දෙනවා. අංක 35. අංක 36ට තියෙන්නේ මේ වර්ගය. ඒක රුපියල් 250යි. අංක 37 මේක මේ වර්ගය. ඒකත් ලොකුවට හැදෙන ප්ලාන්ට් එකක් මේක. ඒක රුපියල් 250යි. 38ට තියෙන්නේ මේ වර්ගය. මීට වැඩිය ලොකු ප්ලාන්ට් මං කලින් සේල් කරා. මේක රුපියල් 250යි. අංක 38. 39ට තියෙන්නේ මේ වර්ගය. ඒක රුපියල් 250යි. ඊළඟට අර ග්‍රේ කලර් එකේ මහත පත්‍රය මේක තියෙන්නේ. ඒක අංක 40. ඒක දෙනවා රුපියල් 300කට. අංක 41ට තියෙන්නේ මේ ප්ලාන්ට් එක. ඒක 250යි. ඉතින් මේ වර්ග 41 තමයි අද මගේ සේල් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 075 590යි 70යි 19 කියන මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දෙන්න. ඉතින් ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි..